සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රෝහබ් YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද Textafter function එක Excel වලදී use කරන්න කියලා. right පුරුදු විදිහට අපි example ටිකක් අරන් බලමු කොහොමද මේ function එක use කරන්න කියලා. right Textafter function එකේ syntax එකත් ගොඩක් text before function එකේ syntax එක වගේමයි අපි text before function එක ගැන වීඩියෝ එකක් කරා. ඔයාලා ඒක තාමත් බැලුවේ නැත්නම් link එක දාලා තියන්න description එකේ ඒක refer කරලා text before function එක ගැන ඔයාලට idea එකක් ගන්න පුළුවන්. right මේකෙදි text after function එකෙන් අපි මූලිකව කරන්නේ මොකක් හරි delimiter එකකට පස්සේ තියෙන text එක extract කරලා ගන්න එක. right මේ example ටික බැලුවම ඔයාලට තේරෙයි කොහොමද මේ වැඩේ කරන්න කියලා. right අපි පළවෙනි example එක ගත්තොත් අපි හිතමු මේ විදිහට අපේ තියෙනවා full name එක. full name එකෙන් අපිට last name එක වෙන් කරලා ගන්න ඕන නම් දැන් මේ වගේ එකක මේ කමල් පෙරේරා කියලා තියෙන්නේ. එතකොට මට මේ පෙරේරා කියන නම විතරක් වෙන් කරලා ගන්න ඕනේ. ඒ වගේ වෙලාවට අපිට Textafter function එක use කරන්න පුළුවන්. දැන් මෙතන delimiter එක විදිහට අපිට ගන්න වෙන්නේ. ඒ කියන්නේ මේ නම් දෙක separate වෙලා තියෙන එකට තමයි අපි අපි ගන්න text දෙක separate වෙලා තියෙන එකට තමයි අපි delimiter එක කියන්නේ. මේකෙදි delimiter එක විදිහට තියෙන්නේ space එකක්. අපි මෙතෙන්ට ගිහිල්ලා බැලුවොත් අපිට දාන්න පුළුවන් Textafter කියලා මේ විදිහට function එක type කරලා මේ text අපි separate කරන්න ඕන text එක දාලා එතකොට මෙතන delimiter එක විදිහට මේ විදිහට මෙතන මම space එකක් දීලා තියෙනවා. එතකොට මේක enter කරාට පස්සේ ඔයාලට පේනවා මෙතනින් name එක වෙන් වෙලා එනවා. කියලා symbol එකකින් වෙන් වෙලා තියෙනවා නම් අපිට පුළුවන් මෙතන මේ delimiter එක විදිහට at symbol එක දෙන්න. එතකොට මේක මේ විදිහට වෙන් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊළඟ example එකට ගියොත් ඒකෙත් තියෙනවා with positive instance number. ඒ කියන්නේ අපිට දෙන්න පුළුවන් අපි හිතමු මෙතන මේ text එක icon එකකින් වෙන් වෙලා තියෙන්නේ. එතකොට මෙතන ඒක තියෙනවා අවස්ථා දෙකකදී. මේක තමයි පළවෙනි අවස්ථාව, මේක තමයි දෙවෙනි අවස්ථාව. එතකොට අපි මෙතන instance number එක විදිහට එක කියලා ගත්තොත් අපිට මෙන්න මේ පළවෙනි අවස්ථාවෙන් පස්සේ තියෙන text එක මේ කෑල්ලම වෙන් වෙලා එනවා. ඊට පස්සේ අපි මේක දෙවෙනි එක කියලා දැම්මොත් මෙතන මේ කෑල්ල වෙන් කරලා ගන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම තියෙන මේ product එක description එකක්. ඒකේ මුලින්ම තියෙන්නේ මෙයාගේ මේ product category එකේ code එක. ඊට පස්සේ තියෙනවා product category එකේ name එක. ඊට පස්සේ තියෙනවා product code එක. අපි හිතමු මට වෙන් කරලා ගන්න ඕනේ මෙයාගේ මේ category code එකයි category name එකයි. එතකොට අපිට කරන්න තියෙන්නේ මේ විදිහට Textafter function එක දාලා right මේක type කරන් යන්න. right මුලින්ම මෙයාගේ text එක දෙන්න තියෙන. text එක දුන්නාට පස්සේ මෙයාගේ delimiter එක අහනවා. delimiter එක විදිහට අපිට දෙන්න පුළුවන්. මෙතන icon එකක් තියෙන්නේ. ඒක දීලා ඊට පස්සේ මෙතනින් අහනවා instance number එක. එතකොට අපිට ගන්න ඕනේ category code එක category name එක. එහෙනම් මෙන්න මේ ටික තමයි මට separate කරගන්න ඕනේ. එහෙනම් මම instance number එක මෙතනදී මම එක කියලා දෙනවා. එක කියලා දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතනින් මේ home කියා එකයි HCP1 කියන part එක වෙන් වෙලා අවිල්ලා තියෙනවා. ඒ විදිහටම මට මෙතනින් මේ product code එක. ඒ කියන්නේ product code එක කියන්නේ මෙන්න මේ part එක විතරක් වෙන් කර ගන්න ඕන නම් අපිට පුළුවන් මෙතනදී අර විදිහටම formula එක type කරලා මෙතන instance number එක විදිහට අපිට දෙක කියලා දෙන්න පුළුවන්. දෙක කියලා දුන්නොත් මෙතනින් ගිහිල්ලා මෙයා මේක පළවෙනි instance එක, මේක දෙවෙනි instance එක. දෙවෙනි instance එකේ ඉඳන් දකුණු අත පැත්තට ඒ කියන්නේ මේ text එකෙන් after ටික අපිට extract කරලා මෙතනදී අපිට ගන්න පුළුවන් product code එක වෙන් කරලා ගන්න පුළුවන්. මේක මේ විදිහටම අපිට පුළුවන් negative instance number එකක් දීලා මේක අපිට ගන්න. එතකොට ඒකෙදිත් අපිට මේ විදිහට පුළුවන් මෙතනදී -2. එතකොට minus එකේදී මෙයා count කරන් ඉන්නේ මේ පැත්තට. එතකොට -1 කියලා දුන්නොත් ඔයාලට product code එක ගන්න පුළුවන්. -2 කියලා දුන්නොත් category name එකයි product code එකයි අපිට ගන්න පුළුවන්. right ඊට පස්සේ මේකෙදි match mode එක මේකෙදි අපිට පුළුවන් මේ default මේ function එකේ එන්නේ Textafter එක case sensitive. ඒ කියන්නේ දැන් මෙතන ඔයාලට පේනවා මේ width එකයි height එකයි තියෙනවා. මෙතන තියෙන
මේ සමහර රෙකෝඩ්ස් වල සිම්පල් x තියෙන සමහර ඒවායි කැපිටල් x right. එතකොට අපි හිතමු මට height එක වෙන් කරගන්න ඕන නම් අපි Textafter function එක මේ විදිහට දාලා මෙතන මම simple x තමයි මෙතන type කරලා තියෙන්නේ. එතකොට ඒක enter කරපුවාම ඔයාලට පේනවා මේ මෙතනදී ඇවිල්ලා තියෙනවා error එකක්. මොකද එහෙම ඇවිල්ලා තියෙන්නේ මෙතනදී තියෙන්නේ මේ capital X. ඒ වුණාට අපි formula එක ලියලා තියෙන්නේ simple x. එතකොට මේකෙදී අපිට මේ case sensitive ඒ කියන්නේ capital simple check කරන එක නැති කරගන්න නම් අපිට පුළුවන් එතන තියෙනවා case insensitive කියලා option එකක්. ඒක මේ select කරන්න. ඒක select කරලා enter එකක් ගහලා මේ විදිහට formula එක drag කරන් ගියොත් අපිට පේනවා දැන් මෙතන error එකක් pass කරන්නේ. මෙතනදී height එක ඇවිල්ලා තියෙනවා. right. ඒත් එක්කම මෙතනදී අපිට පුළුවන් අපි if error වගේ දාලා අපි ලියන එකක් මේකෙදි handle කරන්න පුළුවන්. ඒ කියන්නේ error handling part එක if not found. ඒ කියන්නේ මේක අපි check කරන එක result එක නැත්තම් අපිට මොකක් හරි message එකක් මෙතෙන්ට pass කරන්න පුළුවන්. එතකොට මෙතනත් අපි මේ text එක දීලා තියෙනවා, delimiter එක දීලා තියෙනවා. ඊට පස්සේ instance number එක අපි skip කරලා match mode එකත් skip කරාට පස්සේ තියෙනවා if not found කියලා. if not found නම් අපිට මොකක් හරි text එකක් මෙතන type කරන්න පුළුවන්. no result කියලා අපි දාමු. එතකොට මේක අපි check කරන එක නැත්නම් result එක මෙතන no result කියලා මේ විදිහට pass කරනවා. ඊට පස්සේ අපිට තව මේකේ option එකක් තියෙනවා multiple delimiters. අපි හිතමු දැන් මෙතන ගන්න මේ product ID එකයි category code එකයි වෙන් වෙලා තියෙන delimiter එක බලන්න. මෙතනදී තියෙන්නේ hyphen එකක්, මෙතනදී comma එකක්, මෙතනදී slash එකක්. එතකොට මේ මොනවා තිබ්බත් අපිට මෙතනින් category code එක වෙන් කරගන්න ඕන නම් අපිට ඒ වගේ වෙලාවට මේ delimiter set එකක් මේ විදිහට use කරන්න පුළුවන්. දැන් මෙතනදී ඒක අපි මේ විදිහට curly bracket එකක්, ඒ කියන්නේ සංගල වරහණක් ඇතුලේ අපිට අපේ එන අපිට එයි කියලා හිතන delimiters ටික මේ විදිහට maintain කරන්න පුළුවන්. දැන් මේ මම මෙතන delimiters 3ක් maintain කරලා තියෙනවා. එතකොට ඒ මොන delimiter එකකින් හරි තිබ්බොත් ඒකට පස්සේ තියෙන text එක මෙතනට pass කරනවා. දැන් මෙතනදී HC කියලා ඇවිල්ලා තියෙනවා, මෙතන SC එක ඇවිල්ලා තියෙනවා, මෙතන BYT කියන එක වෙන් වෙලා ඇවිල්ලා තියෙනවා. right. මේ විදිහට තමයි Textafter function එක Excel වලදී use කරන්නේ. මේකත් Excel 365 version එකට අලුතෙන් add වෙච්ච formula එකක්. ගොඩක් ඔයාලා text function දෙක තුනක් use කරලා කරපු වැඩේ මේක එකපාරින් අපිට ලේසියෙන් කරගන්න පුළුවන්. අපිට find එක right function ඒ වගේ අපි use කරලා කරපු වැඩේ මේකෙන් ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන් වෙනවා. ඒත් ඔයාලට මේකේ ගැටලු මොනවා හරි තියෙනවා නම් comment section එකේ mention කරන්න. ඒත් එක්කම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරගන්න. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකම් සියලු දෙනාටම සුබ දවසක්.